හයි ගයිස්, අපි ප්ලේ කරන්න ස්කැරි ටීචර්. බලමු මේ ගේම් එක ප්ලේ කරලා තියෙන්නේ අපේ ටීචර් වල් දෙන්න. මේ වගේ අවස්ථාවක් හම්බ වෙනවා නම් ආයෙ ඉතින් මොනවද? මං බලන්න මං ටීචර් වල් දෙන හැටි. I'm definitely the best chef in teacher the කෑමක් world. හදලා. ඒ ටීචර් කන්නයි යන්නේ. අපි ටීචර් තව මේක රහ කරලා දෙමුද කියන්නේ? අපි මේක තව ටීචර් රහ කරලා දෙමු. අපි යන්කෝ. දොර ලොක් කරලා තියෙන්නේ. අපි ඉතින් ලොක් එක වෙනස් කරගන්න ඕනේ. ඒ හින්දා මේක ගබඩා කාමරේ තියෙනවා ඔය අවශ්‍ය උපකරණ. ඒ ගනි. පොඩ්ඩක් අපි ටීචර්ට කෑම එක තව ටිකක් රහ කරලා දෙමු. අයියෝ මේ ටීචර් මාර දුෂ්ට ටීචර් කෙනෙක්. මේක අතුල තියලා ගෙදරට කවුරුවත් එයි කියලා මේක අතුල තියලා දොර ගොඩ. I'm looking forward to having my favorite breakfast. කෑම පුදුම ටීචර් කෙනෙක්. මේ ගේ ඇතුළ පාපිසියට දාලා දොර ලොක් කරලා. දැන් ටීචර් එයි එයාගේ කෑම එක බලන්න. Oh, yummy, දැන් yummy, රහට තියෙයි. yummy. කාලා බලන්නකෝ ටීචර්. අන්න. ඇයි ටීචර්? So bad. අයියෝ කැතයි මේ වැඩේ. මගේ අතින් මොකක් වැරැද්දක් නෑ. ඒක එහෙම වෙන්න බෑනේ. මං දැම්මේ ලුණුනේ. ලුණු දැම්මහම මොකුත් වෙන්නේ නෑනේ. හරි. මේ පාරට අපි ටීචර් වැඩක් දෙමු. ඉතින් ගයිස් ටීචර් කැමතිම ෂෝ එකක් අද තියෙනවලු. This will always be my favorite show. ඒකට දෙමු අපි වැඩක්. බලන්න මේ පාර දෙන ගේම. අපි යන්. අද ටීවී එක කුඩු කරනවා දානවා. ජනේලෙ පැනලා යන්. ඒ ගමින්. ඉතින් ඒ බුදු සරණයි. බයි. ෂේප් එක කැපෙමු, ෂේප් එක කැපෙමු. දැන් පැනලා යන්. No! What happened to my TV? අයියෝ, My TV එක favorite කැඩිලා show නේ. was about to දැන් start. Horror show එක බලන්නේ කොහොමද ටීචර්? එහෙනම් ඒකත් අපි දින්න. තව මොකක් හරි වැඩක් දෙමු ටීචර්ට. ටීචර්ට පාටියක් තියෙනවලු. ඒකට ආසම ගවුමක් තියෙනවා. ඒ ගවුමට දෙමු වැඩක්. What should I wear to the ඒ තියෙන්නේ මේ ගවුම. masquerade party? Of course, මේ තියෙන්නේ I can look good in ටීචර්ට තව දෙමු everything. ලස්සන කරලා දෙමු. කොහොමද ලස්සන කරන්නේ කියලා බලාගන්නකෝ. යන් ඉතින් අපි ගේමට. ගබඩා කාමරේ ගිහලා කතුර අරගෙන හොඳ වැඩ කෑල්ලක් දාමු මේකට. I'm definitely the best chef in the world. ඔයා දන්නවා ඇතිනේ ඉතින් මං දැන් කරන්න යන වැඩේ ගැන. දැනටවත් දන්නවා ඇති. අයියෝ ඒක ලොක් කරලා නේ. අපි සැලෙන්නේ නෑ. අපි ජනේලෙන් පැනලා යන්. ටීචර් එන්න කලින් අද ටීචර් ගෑනිට දෙනවා වැඩේ. තව ටිකක් අපි මේක හැඩ කරමු. මේ තියෙන්නේ ඉතින් මල් කෑල්ල වගේ. දැන් ටීචර් ඔක දැකලා සතුටු වෙයි. ලස්සනට තියෙන්නේ. පැනහම් පැනහම් ටීචර් එන්න කලින්. අම්මට සිරි හෙල්ත් එක වුණා. දැන් ටීචර් එයි. ටීචර් ගොඩක් සතුටු වෙයි මේක දැකලා. No! Teacher ආවා. My favorite අනේ ටීචර්. No, no, ඉතින් ඔය ලස්සනට තියෙන්නේ මේ. අයියෝ ඒක කැතයිනේ ටීචර්. කමක් නෑ ඉතින්. අපි එහෙනම් මේ පාරත් දෙමු වැඩක්. ටීචර් ඉඳගන්නේ සෝපාවේනේ. I like tea ඉතින් අපි වැඩක් දෙමු. so much. Teacher coffee එකක් හදන් ඇවිල්ලා රහ විඳින ගම. ගෑණි ඔහේ ඇවිත් දැන්. අපි දෙමු වැඩ. මේකට දෙමු වැඩේ අපි. බලන්නකෝ මම මේ පාර දෙන ගේම. මේක හරියන්නේ නෑ, මේ ඉබ්බා අයින් කරලම දාන්න ඕන. මල වදේ. මං හිතන්නේ ඉස්සරහා පැත්තෙන් ඉබ්බ දාලා පිටිපස්සේ දොරෙන් යන්න. මොකද මේ ගෙදරට මිනිස්සු එනවට කැමති නෑ. ලෝභ ටීචර් කෙනෙක්. නාකි ටීචර්. මේ ටීචර් හැම වෙලේම මේක දාලා යස්සි. දෙමු වැඩේ ඉතින් සෝෆා. දැන් ඉතින් මේක අරන් මං කරන්න යන වැඩේ ඔයාලට තේරෙනවා ඇතිනේ. මං බලා ගන්නකෝ මං දෙන ගේම. ටීචර් ආවා. මාව දැක්කද? මං හිතන්නේ මාව දැක්කා. නෑ දැක්කේ නෑ තාම. ඔය ටීචර් පොඩ්ඩක් ඇස් පේන්නේ නැති ගතිය තියෙනවා ටිකක්. Oh, my foot hurts so ආ එනවා bad. Teacher එනවා ටීචර් එනවා. අයියෝ ටීචර් අර ගම පෑගුණා නේ. මට දාපු උගුල ටීචර් පෑගුණා. මට සිරි ටීචර් දැක්කා ටීචර් දැක්කා. හැබැයි ඔය මෝඩ ටීචර් මේ ගේට්ටුවෙන් එහාට එන්නේ නෑනේ. දැක්කනේ මට බය දුවනවනේ. මේ කොහෙටද දුවන්නේ? Stay out of my house, you little brat. ආයෙත් දුවන් එනවා මේ ටීචර් පිස්සුද මන්ද. මේ මොකක්ද? අම්මට සිරි ගේම දිල්ලන්නේ යා. මට බිත්තර ගහලා මගෙන් ගේම දිල්ලන්නේ. ඈ? මගෙන් ගේම දිල්ලන්නේ. ගේම නම් ගේම මචං. උන් බලපන් ඉතින් දෙන වැඩේ. මට ගහන්න. මේ මට ගහන්න. මං දැන් දෙන ගේම. අම්මට සිරි. ගේම ඉල්ලනවා වගේ මට පේන විදිහට මේ ටීචර්. මග රැකගෙන ඉන්නවා මං එනකන් ඉතින්. මග රැකගෙන ඉන්නේ. එක්කගෙන යනවා. අපි සීට කැපෙන්න බලමු. අයියෝ. I will make sure you'll never bother me again. මේ ටීචර් ගෑනිත් එක්ක මුකුත් කරන්න බෑනේ. ආය යනවා. මේ ගෑණි මේ ගේට්ටුවෙන් එහාට එන්නෙම නෑ. ඉතින් ගයිස් ඔයාලා තාම මේ වීඩියෝ එක ලයික් කරේ නැද්ද? මේ වීඩියෝ එක ලයික් කරන්න අමතක කරන්න එපා, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒක නිකන් තියෙන නේ ඕක ඔබලා දාන්න. මේක හරියන්නේ නෑ. මේ ටීචර් මග රැකගෙන ඉන්නවා මං එනකන්. මේක මේ පාර මගේ අතාරින්නේ නෑ මගේ පේන විදිහට. ලොකු කට්ටක් කන්න වෙයි. අහුවෙන්න කියලා හරි යන්න ඕන. නැත්තම් බෑ, නැත්තම් අහුවෙන්න කියලා හරි යන්න. මේ සියලු දෙනාට බය නම් ඉතින්. ටීචර් කවුද මට? මට සිරි. What are you doing in my house, you little brat? පට්ට ටීචර් කෙනෙක් නෙමෙයි. දෙමු වැඩක්. අපි එහෙම ලේසියෙන් ගේම අතාරින්නේ නෑ. ආයෙත් ගිහිල්ලා දෙනවා වැඩේ. I like tea so much. ඒ ඔයා ටික බොන්නකෝ. බලන්න මං කරන වැඩේ අද. වගේ ටීචර් ඇයි මේ පුරුදු ගහන්නේ කිව්වා නේද? මං මේ කතුර ලං යන්නේ මොකටද? මේ කතුර මට පිස්සුනේ මේ කතුර ලං යන්නේ. කතුර මේ මේක මේ පොත් කඩලා දාන්න මට. ලොකු කඩ. බා කඩන වගේ ඉස්සර කට්ටත් එක්ක කරලා දාන්න. ඉතින් ගයිස් මේ වීඩියෝ එක පොඩි පොඩි සද්ද එනවා. ගෙවල් කියලා වෙනවා අපේ එහා ගෙදර භීෂණය වැඩි මේ දවස්වල. මේ පාර ගේම් එක ගෙමු. ෂේප් එක යන් ෂේප් එකේ. ඉතින් ගයිස් ඔයාලත් මේ ගේම් එක ගහලා බලන්න. මේ ග්‍රැෆික් එක එහෙම සුපිරි. හැබැයි ඉතින් මේක GB එකහමාරක් යනවා ගන්න. මේක ඩේටා නැතුවත් ඔයාලට ප්ලේ කරන්න පුළුවන්. ඔයාලා Play Store එකට ගිහිල්ලා මේක ගන්න, ඒක සුපිරි. ඉතින් ඔයාලට තරහක් තියෙනවා මේ ටීචර් අතේ තරහක් තියෙනවා නම් මෙන්න මේ ටීචර් පිරිමහ ගන්න පුළුවන්. මේ අප්ඩේට් එකකුත් තියෙනවා ක්‍රිස්මස් එකේ. ඒකත් මං ඔයාලට ඊළඟ එකේ ගේන්නම්. මේ කට්ට කියලා එහෙන් වහමු. දැන් ඉතින් වෙන දේ දන්නවනේ. ටීචර් සදා සොත්ති භවන්තු තේ. බලන් ඉන්නකෝ. ටීචර් එන වැඩේ. මට බිත්තර වලින් ගැහුවා නේද බේ? ආයි. Is there a secret witch inside? ඇයි සද්දේ තාම? ඉතින් ගයිස් ඉතින් අදට ටීචර් ඇවිල්ලා නැති. මම ඊළඟ කොටස අරන් එන්න ඕන නම් මට කමෙන්ට් එකේ දාන්න. ක්‍රිස්මස් එක අරන් එන්නම්. එහෙනම් ගයිස් හැමෝටම ජය වේවා..